ඇත්තේ ඔහොම හරියන්නේ නැහැ. එන්න පුතා අම්මි අතට එන්න. එන්න අම්මගේ අතට එන්න කුක්කු පැටියා. ඔන්න පොන්න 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 පොන්න. නෙමි කෙලවල්ලා. එහෙම නෙවෙයි. එන්න මා පුතා අම්මා අතට එන්න. අම්මේ ඔහොම හරියන්නේ නැහැ. එහෙනම් කොහොමද? දරුවට කතා කරන්න ඕන අම්මා ආදරේ. අම්මා ආදරෙන් මෙහෙට එන්න පුතේ. හත්තලා ඔහොම හොඳයි. එහෙනම්. එහෙම නෙමි. එහෙනම්. තව ආදරෙන් අඬ ගහන්න ඕන. ඔන්න ඔන්න මා පුතා පන්න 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 පන්න. අම්මේ හා හා ගලවන් යනවා පාර. ඇති ඇති හත්වලා මේ ඇති ඔය දරුවෝ බලන්න අයියේ. මොකෝ? මගේ දරුවගේ තියෙන සිරියාව. එහෙම තමයි දරුවෝ ඉපදුනාම. දරුවෝ ඉපදුනාම එහෙම. දැන් ගොඩක් වෙලා දැන් වතුරෙන් ගොඩට ගත්තනේ. ගොඩට ගත්තාම ගොඩක් වෙලා තියාගන්න ඉක්මන් කරලා පිහදාන්න. ආ දරුවෝ පිහදාන්න ඕනේ. පිහදාන්න ඉක්මනට පිහදාන්න. ආ එහෙනම් පිහදාමු නේ. බුදු අම්මේ. මං තාත්තා ආපු ගමන් කියනවා ඔය ඔක්කොම ටික. අනේ තාත්තට නම් කියන්න එපා හොඳේ. කියනවා එල්ලන්නේ කියලා. අනේ අය තාත්තට නම් කියන්න එපා. ඔහොම නෙවෙයි දරුවෝ පිහදාන්නේ. තාත්තට කිව්වොත් මාව හපාගෙන කාවි. බුදු අම්මේ තාත්තා පිස්සු බල්ලෙක්. එහෙම නෙමෙයි. ඒ අයියේ. දරුවා හිමීට පිහදාන්න ඕන. ආ තෙත මාත්තු කරන්නේ. රෙදි කෑල්ලේ කොනක් අරගෙන. කොනක් අරගෙන. හිමීට මෙහෙම තෙත. බුදු අම්මේ ඔය මොකෝ? ඈ? අම්මා නෙවෙයි. ඉතින් මමත් දරුවෙක් වෙලා හිටිය ආ දරුවා නෙමෙයි මරුවෝ. එහෙම නෙමෙයි දරුවව පිහදාන්න මේ හිමීට. ආ හිමීට පිහදාන්න. අන්න එහෙම හිමීට කරන්නේ. ආ. ආ දැන් හරිය. දැන් හරි අයියේ. ඒ ගමන මොකෝ දන්නවයි? දැන් මොකෝ කරන්නේ? දැන් ඒ පාර දැන් සීතල වැඩි වෙන්න ඉඩ තියෙනවා. ඒ පාර මේ පාර දෙකේ බස් එකේ පයින් ගෙදර යනවා. ආ දෙකේ බස් එකේ පයින් යනවා ගෙදර. එහෙනම්. එහෙම නෙමෙයි. එහෙනම්. දැන් පවුඩර් චුට්ටක් දාලා ඕඩි කොලොන් චුට්ටකුත් දාන්න ඕන. ඕඩි කොලොන් ටිකක් පොවලා පවුඩර් ටිකක් රොටි පුච්චලා කවනවා. කවනවා අම්මට පැත්ත දාලා පවුඩර් ටිකක්. ඒ මොකෝ? එහෙම නෙමෙයි අනේ. එහෙනම්. ඕඩි කොලොන් චුට්ටක් මෙහෙම අතට අරගෙන. ආ ඕඩි කොලොන් බෝතලේ තියෙනවා. ආ මෙහෙම චුට්ටක් දාලා ඔළුවට දාලා. ඔන්න ඔළුවට දානවා. ආ හිමීට මෙහෙම ඔළුව ඇතුළට යන්න ඕන. ආහා හිතුවා මේ මොකෝ ඔය? ඔහොම ගහන්න නැහැ යෝ තියේ. අපි දරුවෝ හදන්නේ එහෙම තමයි. ඔව්, හදපු හැදිල්ල පේනවා. මේ දරුවෝ කාගේ? දරුවා අම්මගේ. ගහන්නේ කවුද? අම්මා මව් අම්මා. මම තමයි මව් අම්මා. ඔව් මව් අම්මා. දරුවෝ කාගේ? දරුවා අම්මගේ. ගැහුවේ කවුද? අම්මා. මගේ දරුවට මං ගැහුවම එහෙම ගහන්න නැහැ ළමයින්ට. එහෙනම්. ඔය දරුවට තියෙන දෙයක් තේරෙනවයි. එහෙනම්. හිමීට මෙහෙම අරගෙන හිමීට අත ගන්න ඕන. අන්න එහෙම. අනේ අයියා මට ඕනවට මම දන්නේ නෑ දරුවෝ හදන්න. නෑ නෑ දන්නේ නෑ තාම පළවෙනි එකනේ ඔය. ඔව් පළවෙනි දැන් දෙවෙනි කියන විදියට කරන්න ඕන ඉතින්. ආ. පවුඩර් ටිකකුත් අරන් දාලා. ආ. හැබැයි දැන් පවුඩර් දාන්න එපැයි කියලා තියෙන්නේ. ඒ මොකෝ? ක්‍රීම් ගාන්න.